hello guys, ada වෙලන්නේ Amaara resort sigiriya Dambulla. sigiriya කට්ටිය බලන්න අද සෆාරි යන්න පුළුවන් වෙයි. vlog එක දිගටම බලන්න. අඩු වල දින කමෙන්ට් එකක් දාන්න, subscribe කරන්න. බලමු ඊළඟ සම්පූර්ණ මොකද වෙන්නේ. අපි දැන් ආවා සිනමා ලොජ් එකට ගලන්න පැසත් ඉන්නවා මාත් එක්ක. තාම කී සම්බුත් නැහැ. අපි ඉන්නවා ලොබි එකට වෙලා. තාමත් දාලා එමු. බලමු අපි ඊළඟ මොකක්ද දෙන්නේ කියලා. මම vlog එකට දාන්න යන්නේ.
පිදුරංගලට ආව නගින්න මම කලින් ඇවිල්ලා නැහැ. සීගිරිය යන්න ඉතින් සීගිරිය කියන්නේ මෙතනට ආවේ හොඳයි කියලා දෙනවා. උඩට ආවා මාර view එකක් තියෙන මෙතන. තාම උඩට ගියේ නැහැ. ඊට උඩට. මෙතන තියෙන ලොකු බුදු පිළිමයක්. මම මේක ඩීටේල් නම් එච්චර දන්නේ නැහැ. මම ඩොකියුමන්ටරි එකක් නෙවෙයි කරන්නේ. නිකන් vlog එකක් නේ. මම ඕවා ගැන කියන්නේ නැහැ. Approximately 10 hours later. දැන් ඉන්නේ අනුරාධපුර එයාර් ෆෝස් කැම්ප් එකේ. බලමු මම MI-17 ෆ්ලයි කරන්න යන්නේ. වැඩේ තමයි.